අද අපි සෑමදාම සාදා ගන්නා පොල් රොටිය පෝෂණයෙන් පිරුණු ගුණාත්මක ලෙස වෙනස්මාකාරයකට සාදා ගමු. මේ සඳහා පාවිච්චි කරන දේවල් ප්‍රමාණ සමගම සහ සාදා ගන්නා ආකාරයත් වීඩියෝවේ අකුරු කර ඇති. අද මම මේ සඳහා කුකුල් මස් පාවිච්චි කළත් ඔබට තම්බාගත් මාළු හෝ මාළු අඹුල් තියල් කැබලි කීපයක් පොඩි කර සාදා ගන්නත් පුළුවන්. මිශ්‍රණයට වැඩියෙන් වතුර එකතු කරන්න එපා. අතේ නොවැළෙන ගානට මිශ්‍රණය සාදා ගන්න. එළවලු වල වතුර ගතිය මෙයට එකතු වෙන නිසායි මෙම වීඩියෝව ගැන ඔබගේ අදහස් ලියන්න. වීඩියෝව හොඳ නම් ලයික් එකක් දමාගෙනම යන්න. සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එය අපට කරන උපකාරයකි.